Hello friends, welcome to my YouTube channel. ඉතින් මේ වීඩියෝ එකෙන් මං අරන් එන්නේ අපේ second wedding anniversary එකට අපි කොහෙද ගියේ කියලා ඔයාලත් එක්ක share කරගන්න. අපේ wedding anniversary එක යෙදිලා තියෙන්නේ නොවැම්බර් මාසයට. ඉතින් අපි මේ ජර්නි එක ගියේ 2021 අවුරුද්දේ නොවැම්බර් වල. අපි උදෙන්ම පිටත් වුණා අනුරාධපුරයට යන්න. ඔන්න ඉතින් කොට්ටාවෙන් හයිවේ දාලා අපි අපේ ජර්නි එක ස්ටාර්ට් කළා. අපි බ්‍රෙක්ෆස්ට් එක ගත්තේ පස්යාල තියෙන නිහාල් රෙස්ටරන්ට් එකෙන්. ඉතින් කොළඹ නුවර පාරේ අපි කොහේ හරි යනවා නම් අපි නිහාල් එකට යන්න අමතක කරන්නේ නෑ. ඔන්න ඉතින් අපි අනුරාධපුරයට ආවා. අපි මුලින්ම රුවන්වැලි මහා සෑය වැඳ පුදා ගත්තා. හරියටම දවල් 12ට වගේ තමයි අපි අනුරාධපුරයට ආවේ. හැබැයි වැහිබර දවසක් නිසා අවුව නම් පොඩ්ඩක්වත් තිබ්බේ නෑ. වැස්සෙන් බාධාවක් වුණෙත් නෑ. ඒ නිසා අපි රුවන්වැලි මහා සෑයත් ශ්‍රී මහා බෝධීන් වහන්සේත් කල් වේලා අරන් වන්දනාමාන කරගත්තා.
ආවේ අපි එදා දවසේ නතර වුණ ප්ලේස් එකට. හබරන ටවුන් එකේ ඉඳලා මීටර් 500ක් විතර කොළඹ පැත්තට එනකොට ගස් කොළන් වලින් පිරුණු මේ සුන්දර ස්ථානය අපිට හම්බ වෙනවා. මේ ප්ලේස් එකට කියන්නේ මුතු විලේජ් කියලා. ට්‍රී හවුසස් විදිහට තමයි මේකේ රූම්ස් නිර්මාණය වෙලා තියෙන්නේ. ට්‍රී හවුස් එක වගේම ඉන්ටීරියර් හැමදේම ලී වලින් තමයි කරලා තිබුණේ. ඒ වගේම රූම් එක එයා කන්ඩිෂන් හැබැයි ගස් කොළනුත් ආරක්ෂා වෙන විදිහට තමයි මේ ට්‍රී හවුස් එක නිර්මාණය වෙලා තිබුණේ. ඉතින් වෙනස්ම අත්දැකීමක් ගහක් උඩ ලී ගෙදරකින් නා වගේ. ඉතින් අවශ්‍ය හැමදේම වගේ රූම් එකේ තිබුණා. මේ ඕපන් බාත්රූම් එකත් නේචර් කියන කන්සෙප්ට් එකට ගැලපෙන විදිහට තමයි නිර්මාණය කරලා තිබුණේ. ගහකොළ වලින් හැම පැත්තෙන්ම වට වෙලා නිසා කැලේක නතර වෙලා ඉන්නා වගේ පොඩි ෆීලින් එකකුත් තිබුණා. ඉතින් බ්‍රෙක්ෆාස්ට් එක අරන් අපි හිතුවා චුට්ටක් කලින් චෙක් අවුට් වෙලා සීගිරියේ යන්න ඕනේ කියලා. මම මේ සීගිරිය යන්නේ හරියටම අවුරුදු 10කින්. ඉතින් කාලෙකට පස්සේ ඔන්න ෆොරිනර්ස්ලත් අපිට දැක ගන්න පුළුවන් වුණා. වැහිබර දවසක් නිසා අපිට වැඩිය මහන්සියක් නම් දැනුනේ නෑ. සීගිරි බිතුසිතුවම්, කැඩපත් පවුර, සීගිරි ගල මුදුන මගේ ඒ අවුරුදු 10කට කලින් මතකයන් අලුත් කළා. ඉතින් සීගිරි ගමනෙන් පස්සේ අපි ආවා හබරන විලේජ් බයි සිනමන් හොටෙල් එකට. ඒ හොටෙල් එකේ අපි නයිට්ස් දෙකක් නතර වුණා. අපි කොහොමද මේ දවස් තුන ගත කළේ කියලා මම වෙනම වීඩියෝ එකක් අරන් එන්නම්. එතකන් ඔයාලා පරිස්සමෙන් ඉන්න. See you all.